අද ඉතින් අපි රජාට ආතල් එකක් දෙන්නයි යන්නේ. උඹ අපේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරපන් බං. ඉතින් නිකන් තියෙන ලයික් බටන් එකනේ බං. ඕක ඔබන්න මොකටද බං ලෝභ වෙන්නේ? ලෝභ වෙන්න එපා බං, ඕක ඔබපන්. උඹලට මං ආයි කියන්නේ බං. ඇත්තටම සිරාට ඕක ඔබපන් බං. අරන් බං අපි අද රජාට සුපිරි ආතල් එකක් දෙන්නයි යන්නේ. අපි පළවෙනි සීසන් එක ගහන්නේ. රජා අපිට ඉතින් අපිට මේ අද ආරංචියක් ආවා රජා මේ අන් සභාව අමතනවා කියලා. මේ අපි පොඩ්ඩක් ඒකට පොඩි රජාට සර්ප්‍රයිස් එකක් දෙන්න මේ යන්නේ. අපි දැන් ඔහොමම යන්න ඕනේ බං. හරිද? එතන තියෙනවා යතු එක. හරිද බං? ඊට පස්සේ ඉතින් මේ එහෙම කරගන්න ඕනේ. ඊට පස්සේ හිමීට ෂේප් එකට කාටවත් ඇහෙන්නේ නැති වෙන්න බං මෙතන උඩට යමන් බං. නැත්තම් අරූ කෝප වෙලා එනවා. පුදුම දෙයක් බං මුන්ගෙන් තියෙන්නේ. රජා හරි මෝඩයා බං. ඕක හරි මෝඩයා. කවුද බං මේකට ඇන්ග්‍රි කිං කියලා දැන් මේකට දාන්න තිබ්බේ ක්‍රේසි කිං කියලා බං. මෝඩ රජා. මෙන්න තියෙන රජාගේ සිංහාසනය. මේක යට ගහලා අපි ෂේපෙට කවුරුත් එනවද? කවුරුත් නෑ. ෂේපෙට මේක මෙතන දාගමු බං ඉතින්. දාගත්තා. ඔන්න බලහන් ඉතින් රජා සැපත් වෙනවා මෙතනට. කට්ටිය බලාගෙන ඉතින්. අඩෝ සිරාට රජා පැඩ්ඩ නේද යකෝ. අප්පා රජා පැඩ්ඩ යකෝ. රජා තරහ වෙලා බං. අප්පා. දැන් ඉතින් අපි අනිත් එකත් ගහමු බං ඉතින්. කිං කම්ප්ලීට් ලු බං ඉතින්. ඇඩ් එකකුත් ගියා බං ඉතින් රෙද්ද එපා වෙනවා මේ ඇඩ් යන එක. අපිට ඔය ඇඩ් වැඩක් නෑ බං. අපි යම් බං ආයි ගේම් එකට. අපි දැන් ඔය ගහමු. රජාගේ 2 ගහන්නේ අපි. ආයි ඇඩ් එකක් ආවා බං. මේ රෙද්ද ඇඩ් නම් මට පෙන්නන්න බෑ බං. ගැම්මක් අල්ලමු ඉතින්. උඹට තේරෙනවද අපි මොකද්ද කරන්න යන්නේ කියලා රජාට? උඹට තේරෙන්නේ නැත්නම් ඉතින් වෙන දේ බලන් ඉඳහන්. මේ බලු කපුට මෙතනට වෙලා ඉන්නවා. ඕක දැන් ඉතින් කෑ ගහනවා මුහුදේ. ඕක මට පෙන්නන්න බෑ බං. ඉතින් හිමිට රාජා කපුටා නම් ෂේප් එක මෙතනින්. දැන් ඉතින් අර මෝඩ එන ඔතනට. දැන් ඌ ඔතනට ආවා කියලා ඌට මං සම්මානයක් දෙන්න ඕනේද? මං එන්න ඕන එකෙක් ඉන්නකොට සම්මානයක් ගිහලා දීපන්කෝ. උඹලා කමෙන්ට් එකක් දාපන් වීඩියෝ එක හොඳයි නම්. අරු මං දැක්කා ඉතින් ඌට සම්මානයක් දෙන්න ඕනේ. ඌ එහෙන් එද්දි මං මෙහෙන් පැනලා යනවා බං. හරි මෝඩයිනේ බං ඉතින්. අර ඉතින් රජා අතනින් යනවා බං. පොඩි රවුමක් ගහලා මූ මග අරගන්න ඕනේ බං. අර අතන තියෙන රෙදි ටික කපා ගන්න ඕනේ. නැත්තම් හරියන්නේ නෑ. මෙන්න මේක ෂේපෙට කතුර නම් කපා ගන්න ඕනේ. හරිද? අතන තියෙන එකත් කපා ගන්න ඕනේ බං. මෙතනින් පයින්න ඕනේ. හරිද බං? පැන්නට පස්සේ මේක බා ගන්න ඕනේ. හරිද බං ඉතින්? ඊට පස්සේ ෂේපෙට කවුරුත් නෑ. මේක ගිහිල්ලා මෙතනින් දාගන්න ඕනේ. හරිද බං ඉතින්? ඔන්න බලන්න ඉතින් මේකත් අපි ෂේපෙට කපා ගන්න ඕනේ. දැන් අර මේ අතනට දැන් එතනට දැන් අරු ආවොත් එහෙම ඔක බැරි හන්ද එනවා. හරිද බං ඉතින්? ෂේපෙට මේකත් දාගන්න ඕනේ. හරිද බං ඉතින්? එලා ගත්තට පස්සේ මෙහෙම මෙතනට යනවා. රජාගේ ආසන පුටුව තමයි බං මෙතන තියෙන්නේ. හරිද බං? ඊට පස්සේ එතනින් තියාගන්න ඕනේ. ඔන්න බලහන්කෝ දැන් වෙන එක. රජා දැන් උඩට මෝඩයා වගේ යනවා. Sumptuous new throne in my royal headquarters. From here I shall observe how my subjects toil. අඩෝ අඩෝ සිරාට රජා ගිනි ගොඩේ නේද බං? අයියෝ ඊයා බං. ගඳයි බං ඊයා.